බ්‍රේස්ලට් එකක් දාපු අතක වටිනාකමද වැඩි, මචං ගෑවුණු අතක වටිනාකමද වැඩි? ලෝකේ ඉන්න ඩොක්ටර්ස්ලා ඔපරේෂන් කරනකොට අතේ ලේ ගා ගන්නවා. ඒ වගේම ලෝකේ ඉන්න අපරාධකාරයෝ මර්ඩර් එකක් කරනකොට අතේ ලේ ගා ගන්නවා. හැබැයි ජීවිතයක් බේරපු ලේ අතේ ගෑවිච්ච කෙනෙක්ගේ වටිනාකම ඉතා ඉහළයි. ඒ ඇයි? ඔහුට තිබිච්ච වෘත්තීයමය භාවය හන්දා. ඒ නිසා වාහනයක් හදන මෙකැනික් කෙනෙක් කියන්නේ ඩොක්ටර් කෙනෙක් වගේ. මොකද හේතුව අපිට වාහනෙන් අහන්න බෑ එන්ජිම වැඩ කරන්නේ කොහොමද කියලා. ඒ නිසා අපි හුරු වෙන්න ඕන සියලු දෝෂ හොයාගෙන හදාගන්න. ඒ නිසා උත්තර දෙන්න බැරි එන්ජිමට පණ දෙන මිනිහෙක් බවට පත් වුණොත් එහෙම ලෝකේ තියෙන පිළිගැනීම ඔබට ඩොක්ටර් කෙනෙක් වගේ. ඒ නිසා ලෝකෙන් පිළිගන්න වාහන ඩොක්ටර් කෙනෙක් වෙන්න. ඔබේ අනාගතය අනිවාර්යයෙන්ම සාර්ථක කරගන්න ඔබට පුළුවන් වෙයි.